හරිම කම්මැලි බැල්ලෙක්. වහිනවනේ මෙයා. ඒ හින්දා එළියට යන එයාට කැමති නෑ. මේ නිසා ඉතින් එයාගේ කකුල් මසාජ් කරන්නත් ඕනේ. අත් දෙක මසාජ් කරන්නත් ඕනේ. තුරුමණික තුරුමණික ඈ මෙහෙ බලනවා සීතලේ පැත්තකට වෙලා ඉන්නේ නැතුව. මේ ඔයාගේ යාළුවෝ කතා කරනවානේ. බලන්නකෝ අනේ යාළුවෝ. ඔයාට කම්මැලිද? ඈ මේම කම්මැලි බලු කෙල්ලෙක් දැක්කොත් අපිට කියන්න. එහෙම බව්වන් කෙල්ලෙක් දැක්කොත් කියන්න. මං වනචර කෙළි පොඩ්ඩෙක්. වනචර කෙළි පොඩ්ඩෙක්. අත මසාජ් කරන්නත් ඕන. මේ අත මසාජ් කරන්නත් ඕන. එයාට තියෙන ලෙඩ සනීප කොට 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 කොට. ඇති අනේ ඔය ඔහොම හිටිය ලැජ්ජ නැද්ද? ඉන්න හැටි විතර. ඉංජිනේරු ක්ෂේත්‍රයේ සහ මාර්ග සංවර්ධන අධිකාරියේ ඉංජිනේරුවරුන් අතර පවතින වැටුප් විෂමතා කෙරෙහිද අවධානය යොමු වුණා. කම්මැලිද? ඔයාට කම්මැලිද? බලන හැටි විතරක්. නේ යාළුවන්ට හායි කියන්න. හායි. හායි. ඔයාට සීතල නිසා ඩොයි එනවා කියන්න. අපේ සෝෆා එකට වෙලා ඩොයි එනවා කියන්න. මොනතර බැල්ලියෙක් ඉන්න හැටි විතර.